දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ ආවර්තිත වගුවේ පළවෙනි මූලද්‍රව්‍ය 20. එතකොට පළවෙනි මූලද්‍රව්‍ය 20 ඒවායේ පරමාණුක ක්‍රමාංක වැඩි වෙන විදිහටයි සකස් කරලා තියෙන්නේ කියලා ඔයගොල්ලෝ දන්නවා. එතකොට ආවර්තිත වගුව ගත්තොත් මෙතන මූලද්‍රව්‍ය 20ට කාණ්ඩ 8ක් තියෙනවා. පළවෙනි කාණ්ඩය, දෙවෙනි කාණ්ඩය, තුන්වෙනි, හතරවෙනි ඔය විදිහට කාණ්ඩ 8ක් තියෙනවා. ඒ වගේම ඒවා ආවර්ත තිරස් පේලි වලට අපි කියනවා ආවර්ත කියලා. එතකොට පළවෙනි මූලද්‍රව්‍ය 20 ආවර්ත 4ක් යටතේ සටහන් වෙලා තියෙනවා. දැන් අපිට ආවර්තිත වගුව එහෙම නැත්නම් මූලද්‍රව්‍ය පරමාණුක පරමාණුක ක්‍රමාංකය දුන්නොත් අපි බලමු ලිතියම්. ලිතියම් වල පරමාණුක ක්‍රමාංකය 3යි. එතකොට මේකේ ඉලෙක්ට්‍රොනික වින්‍යාසය ලියන්න කියලා කිව්වොත් පළවෙනි ශක්ති මට්ටමට 2යි, දෙවෙනි ශක්ති මට්ටමට 1යි. එතකොට අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන 1යි. මේකෙන් අපිට කියන්න පුළුවන් අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන ගාණෙන් දැක්වෙන්නේ ලිතියම් අයත් වෙන කාණ්ඩ අංකය. එහෙනම් ලිතියම් පළවෙනි කාණ්ඩයට අයත් මූලද්‍රව්‍යයක් කියලා අපිට මෙතන කියන්න පුළුවන්. ඒ වගේම තමයි ශක්ති මට්ටම් කීයක ඉලෙක්ට්‍රෝන සටහන් වෙලා තියෙනවද? ශක්ති මට්ටම් දෙකක සටහන් වෙලා තියෙනවා. ශක්ති මට්ටම් ගණනෙන් කියන්නේ ආවර්ත ගණන. ශක්ති මට්ටම් දෙකක් තියෙනවා. එහෙනම් ලිතියම් දෙවන ආවර්තයේ තියෙන මූලද්‍රව්‍යයක්. මේ විදිහට අපිට ඉලෙක්ට්‍රොනික වින්‍යාසය මගින් මූලද්‍රව්‍යයක් අඩංගු කාණ්ඩය ආවර්තය අපිට කියන්න පුළුවන්. අපි බලමු තව එකක්. දැන් අපි බලමු නයිට්‍රජන් කියන මූලද්‍රව්‍ය. නයිට්‍රජන් වල පරමාණුක ක්‍රමාංකය 7යි. දැන් මේකේ ඉලෙක්ට්‍රොනික වින්‍යාසය අපි ලියුවොත් 2යි 5යි. ඉලෙක්ට්‍රෝන පළවෙනි ශක්ති මට්ටමට දෙකක් සම්පූර්ණ වෙන්න යනවා, ඊළඟ ටික ඊළඟ ශක්ති මට්ටමට. දැන් මෙතන තියෙනවා අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 5යි. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන ගණනින් අපිට මූලද්‍රව්‍ය පරමාණු අඩංගු කාණ්ඩය කියවෙනවා. එහෙනම් නයිට්‍රජන් අඩංගු කාණ්ඩය 5 වෙනි කාණ්ඩය කියලා කියන්න පුළුවන්. මේ නයිට්‍රජන් අඩංගු වෙන්නේ 5 වෙනි කාණ්ඩයට. අපි බලමු ඉලෙක්ට්‍රෝන ශක්ති මට්ටම් දෙකක තියෙනවා. ශක්ති මට්ටම් ගණනෙන් කියවෙන්නේ ආවර්තයේතර ශක්ති මට්ටම් දෙකක් තියෙනවා. එහෙනම් නයිට්‍රජන් අඩංගු වෙන්නේ දෙවන ආවර්තයට. දැන් අපි බලමු නයිට්‍රජන් තියෙන තැන 5 වෙනි කාණ්ඩය දෙවනි ආවර්තය. නයිට්‍රජන් තියෙන්නේ මෙතන. ඒ කියන්නේ නයිට්‍රජන් අයත් වෙන කාණ්ඩය 5 වෙනි කාණ්ඩය. අයත් වෙන ආවර්තය දෙවනි ආවර්තය. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මූලද්‍රව්‍ය පරමාණුක ඉලෙක්ට්‍රොනික වින්‍යාසය මගින් අපිට මේ මූලද්‍රව්‍ය අයත් වල කාණ්ඩය සහ ආවර්තය හොයාගන්න පුළුවන්. සංයුජතාවය. දැන් අපි බලමු මූලද්‍රව්‍ය පරමාණුක සංයුජතාවය කියන්නේ මොකක්ද කියලා. අපි ලිතියම් පරමාණුවම ගමු. ලිතියම් වල පරමාණුක ක්‍රමාංකය 3යි කියලා ගන්නවා. එතකොට අපි දැන් මේකේ ඉලෙක්ට්‍රොනික වින්‍යාසය ලියුවොත් 2යි 1යි. එතකොට ලිතියම් කියන මූලද්‍රව්‍ය අපි ගත්තොත් න්‍යෂ්ටිය තියෙනවා. ශක්ති මට්ටම් දෙකක් තියෙනවා. පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන එකක් තියෙනවා. දැන් ලිතියම් වල සංයුජතාවය කියලා කියන්නේ ලිතියම් තවත් මූලද්‍රව්‍ය පරමාණුවක් සමග කොහොමද මේ ඉලෙක්ට්‍රෝන සංයෝජනය වෙන්නේ කියන එක.
එතකොට ලිතියම් වල අවසාන ශක්ති මට්ටමේ තියෙන එක ඉලෙක්ට්‍රෝනයයි. එතකොට මේ අවසාන ශක්ති මට්ටම ස්ථායි වෙන්න නම් මේ ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් තියෙන්න ඕනේ. එතකොට ඉලෙක්ට්‍රෝන 8ක් තියෙන්න නම් ලිතියම් පිටතින් ඉලෙක්ට්‍රෝන තව 7ක් ලබා ගන්න ඕනේ. නමුත් පිටතින් ඉලෙක්ට්‍රෝන 7ක් ලබා ගන්නවට වඩා ලිතියම්ට පහසු වෙන්නේ මේ අවසානයේ තියෙන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝනය වෙනත් පරමාණුවකට දෙන එකයි. එතකොට මේ මූලද්‍රව්‍ය පරමාණුව හැමතිස්සෙම කරන්නේ 7ක් ලබා ගන්නවා වෙනුවට අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් බලාපොරොත්තු වෙන පරමාණුවකට ලබා දෙනවා. එතකොට ලිතියම් එක ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරලා ලිතියම් ධන අයනයක් බවට පත් වෙනවා. එතකොට එක ඉලෙක්ට්‍රෝනයක් තමයි තව කෙනෙක්ට ලබා දෙන්නේ. එහෙනම් ලිතියම් වල සංයුජතාවය අපි 1යි කියලා කියනවා. ඊළඟට බලමු අපි සෝඩියම් පරමාණු. සෝඩියම් වල සංයුජතාවය. සෝඩියම් වල පරමාණුක ක්‍රමාංකය 11යි. එතකොට අපි මේකේ ඉලෙක්ට්‍රොනික වින්‍යාසය ලිව්වොත් 2යි 8යි 1යි. එතකොට අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 1යි තියෙන්නේ. එතකොට මේ පරමාණුව ස්ථායි වෙන්න නම් මේ ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් තියෙන්න ඕනේ. එතකොට ඉලෙක්ට්‍රෝන 8ක් වෙන්න නම් සෝඩියම් පිටතින් ඉලෙක්ට්‍රෝන 7ක් ලබා ගන්න ඕනේ. නමුත් සෝඩියම්ට පහසුම විදිහ තමයි ඉලෙක්ට්‍රෝන 7ක් ලබා ගන්න වෙනුවට මේ අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනය පිට කරලා අවශ්‍ය වෙනත් පරමාණුවකට ලබා දෙනවා. එතකොට සෝඩියම් ධන අයනයක් බවට පත් වෙනවා. ධන එකක අයනයක් බවට පත් වෙනවා ඉලෙක්ට්‍රෝන එකක් පිට කිරීම නිසා. එතකොට සෝඩියම් ඉලෙක්ට්‍රෝන 1යි තවත් කෙනෙක්ට ලබා දෙන්නේ. එහෙනම් සෝඩියම් වල සංයුජතාවය 1යි. එතකොට මේ අනුව අපිට බලන්න පුළුවන් ලිතියම්, සෝඩියම්, පොටෑසියම් මේ පළවෙනි කාණ්ඩයට අයිති සියලුම දෙනාගේ සංයුජතාවය 1යි. ඒ වගේම ඒගොල්ලෝ හැමතිස්සෙම ඉලෙක්ට්‍රෝන පිට කරලා ධන අයන බවට පත් වෙනවා. ඉලෙක්ට්‍රෝන පිට කරනවා. පළවෙනි කාණ්ඩයේ අය අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනය පිට කරලා ධන අයනයක් බවට පත් වෙනවා. ධන අයනයක් බවට පත් වෙනවා. ඒ වගේම පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පරමාණු වල සංයුජතාවය 1යි කියලා මතක තියාගන්න ඕනේ. දැන් අපි බලමු දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් බෙරිලියම්, මැග්නීසියම්, කැල්සියම් තියෙන. එතකොට අපි බලමු කැල්සියම් වල පරමාණුක ක්‍රමාංකය 20යි. එතකොට ඉලෙක්ට්‍රොනික වින්‍යාසය එනවා 2යි 8යි 8යි 2යි. එතකොට කැල්සියම් තියෙන්නේ 4 වෙනි ආවර්තයේ ශක්ති මට්ටම් 4ක් තියෙනවා. එහෙනම් 4 වෙනි ආවර්තයේ අවසාන ශක්ති මට්ටමේ තියෙනවා ඉලෙක්ට්‍රෝන 2ක්. ඒ කියන්නේ දෙවෙනි කාණ්ඩයේ ඉන්නේ. එතකොට කැල්සියම් පරමාණුව ස්ථායි වෙන්න නම් මේ ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන ගාන 2ක් තිබිලා බෑ. පිටතින් ඉලෙක්ට්‍රෝන ලබා ගන්න ඕනේ. එතකොට මේ ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවට වඩා කැල්සියම් වලට පහසු වෙන්නේ අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන 2 පිට කරන්න. එතකොට කැල්සියම් පරමාණුවක් කැල්සියම් ධන 2ක අයනයක් බවට පත් වෙනවා. ඉලෙක්ට්‍රෝන 2ක් පිට කරන නිසා. එතකොට ඉලෙක්ට්‍රෝන 2ක් වෙනත් පරමාණුවකට ලබා දෙන නිසා සංයුජතාවය 2යි. එතකොට දෙවනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල දෙවනි කාණ්ඩයට අයත් මූලද්‍රව්‍යවල අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන 2යි. ඒක හැමතිස්සෙම පිට කරනවා. පිට කරලා ධන අයනයක් හදනවා. ඒ වගේම
දෙවනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වල සංයුජතාවය 2යි. දැන් අපි බලමු තුන්වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය බෝරෝන් ඇලුමිනියම්. අපි බෝරෝන් වල බලමු. බෝරෝන් වල පරමාණුක ක්‍රමාංකය 5යි. ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය ලිව්වොත් 2යි 3යි. දැන් ඉලෙක්ට්‍රෝනික වින්‍යාසයෙන් අපි දන්නවා ශක්ති මට්ටම් දෙකක තියෙනවා. ඒ කියන්නේ බෝරෝන් අයිති වෙන්නේ දෙවෙනි ආවර්තයට. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 3ක් තියෙනවා. එතකොට අපි දන්නවා දෙවෙනි ශක්ති මට්ටමේ උපරිමව තියෙන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන ගාන 8යි. එතකොට මේ පරමාණුව ස්ථායී වෙන්න නම් අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් තියෙන්න ඕනේ. එතකොට මෙතන 8ක් වෙන්න පිටතින් තව ඉලෙක්ට්‍රෝන 5ක් ලබා ගන්න වෙනවා. නමුත් පිටතින් ඉලෙක්ට්‍රෝන 5ක් ගන්නවට වඩා බෝරෝන්ට ලේසි වෙන්නේ ඉලෙක්ට්‍රෝන 3 අවසාන ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන 3 පිට කරලා වෙන අවශ්‍ය කෙනෙක්ට ඒ ඉලෙක්ට්‍රෝන ලබා දෙන එක. වැඩිපුර ඉලෙක්ට්‍රෝන ගන්නවට වඩා මේ ඉලෙක්ට්‍රෝන පිට කරන එක ලේසි. එතකොට බෝරෝන් පරමාණු ඉලෙක්ට්‍රෝන 3ක් පිට කරන නිසා ධන 3ක අයනයක් හදනවා ඉලෙක්ට්‍රෝන 3ක් පිට කරනවා. ඒ කියන්නේ බෝරෝන් ඉලෙක්ට්‍රෝන 3ක් වෙන කෙනෙක්ට දෙනවා. එහෙනම් එතන සංයුජතාවය 3යි. එතකොට තුන්වෙනි කාණ්ඩය ගත්තොත් තුන්වෙනි කාණ්ඩයේ ඉලෙක්ට්‍රෝන පිට කරනවා ධන අයනයක් හදනවා ධන 3ක අයනයක් හදනවා සංයුජතාවය 3යි. දැන් අපි බලමු හතරවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය කාබන්. දැන් මේ කාණ්ඩයේ තියෙන විශේෂත්වය තමයි දැන් කාබන් වල පරමාණුක ක්‍රමාංකය 6යි. එතකොට ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය 2යි 4යි. එතකොට මේ හතරවෙනි කාණ්ඩයේ තියෙන මූලද්‍රව්‍ය පරමාණු වල තියෙන විශේෂත්වය තමයි ඉලෙක්ට්‍රෝන පිට කරන්නේත් නැහැ, ඉලෙක්ට්‍රෝන ලබා ගන්නෙත් නැහැ. ඉලෙක්ට්‍රෝන හවුලේ තියා ගන්නවා. ඉලෙක්ට්‍රෝන හවුලේ තබා ගැනීම තමයි කරන්නේ. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. හරි, දැන් අපි බලමු කාබන් පරමාණුවේ ඉලෙක්ට්‍රෝන පිහිටන විදිහ. කාබන් වල ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. පළවෙනි ශක්ති මට්ටමේ 2යි, දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 4ක් තියෙනවා. එතකොට හතරවෙනි කාණ්ඩයේ තියෙන මූලද්‍රව්‍ය පරමාණු කරන්නේ ඉලෙක්ට්‍රෝන තවත් මූලද්‍රව්‍ය පරමාණුවක් එක්ක හවුලේ තියාගන්න එක. එතකොට අපි දන්නවා හයිඩ්‍රජන් කියන මූලද්‍රව්‍ය හයිඩ්‍රජන් පරමාණුවේ තියෙන්නේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 1යි. ඒ කියන්නේ හයිඩ්‍රජන්ට ඉලෙක්ට්‍රෝනයක අඩුවක් තියෙනවා. එහෙනම් ඒ හයිඩ්‍රජන්ගේ තියෙන ඉලෙක්ට්‍රෝනයයි කාබන්ගේ තියෙන ඉලෙක්ට්‍රෝනයයි හවුලේ තියාගන්නවා. මේ හයිඩ්‍රජන් පරමාණු එයාගේ ඉලෙක්ට්‍රෝනයක් මෙතනට ගේනවා. එතකොට හයිඩ්‍රජන් පරමාණුව ගත්තොත් අපිට යාට තියෙන ඉලෙක්ට්‍රෝන දෙකක් දැන් තියෙනවා. ඒ වගේම කාබන් පරමාණුව මේ විදිහට හයිඩ්‍රජන් පරමාණු 4ක ඉලෙක්ට්‍රෝන අරගෙන මේ විදිහට හවුලේ තියාගන්නවා. එතකොට අපි මෙතන කියන්නේ හයිඩ්‍රජන් වල ඉලෙක්ට්‍රෝනේ මෙයා එක්ක හවුලේ තියාගන්නවා. තව හයිඩ්‍රජන් පරමාණුවක් ඇවිල්ලා එයාගේ ඉලෙක්ට්‍රෝනයක් මෙයාට දීලා හවුලේ තියාගන්නවා. දැන් එතකොට කාබන් වල අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් තියෙනවා කියලා ඔයගලන්ට පේනවා ඇති. එතකොට හවුලේ තියාගෙන ඉන්න ඉලෙක්ට්‍රෝන යුගල් ගණන 4යි. හවුලේ තියාගෙන ඉන්න යුගල් ගණන. මෙතන යුගල් 1යි, 2යි, 3යි, 4යි. එතකොට අපි සංයුජතාවය කියලා මේ අර්ථ දැක්වීමක් කරනවා යම්කිසි පරමාණුවක් හවුලේ තියාගෙන ඉන්න ඉලෙක්ට්‍රෝන යුගල් ගණන. එතකොට හවුලේ ඉලෙක්ට්‍රෝන යුගල් 4ක් තියෙනවා. එහෙනම් කාබන් වල සංයුජතාවය 4යි. ඒ විදිහටම අපිට දැන් හයිඩ්‍රජන් වල සංයුජතාවය කියන්න පුළුවන්. හයිඩ්‍රජන් පරමාණුව ගත්තහම හවුලේ තියාගෙන ඉන්නේ එක යුගලයි. එහෙනම් හයිඩ්‍රජන් වල සංයුජතාවය 1යි කියලා අපි කොහොමද දන්නවා? මෙතනිනුත් ඒක අපිට කියන්න පුළුවන්.
එහෙනම් හතරවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල සංයුජතාවය 4යි. ඒ හවුලේ තියාගෙන ඉන්න යුගල් 4. දැන් අපි බලමු පස්වෙනි කාණ්ඩයේ නයිට්‍රජන් කියන මූලද්‍රව්‍යය ගැන. පරමාණුවේ පරමාණුක ක්‍රමාංකය 7යි. ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය ලිව්වොත් 2යි 5යි. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 5ක් තියෙනවා. එතකොට මේ පරමාණු ස්ථායි වෙන්න නම් අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන ගාන 8 වෙන්න ඕනේ. එතකොට මෙතනදී ඉලෙක්ට්‍රෝන 3ක් ලබා ගන්න ඕනේ 8 වෙන්න. ඉලෙක්ට්‍රෝන 3ක් ලබා ගන්න ඕනේ. එතකොට මෙතනදී මේ අවසානයේ තියෙන ඉලෙක්ට්‍රෝන 5 පිට කරන වෙනුවට ලේසිම දේ තමයි පිටතින් ඉලෙක්ට්‍රෝන 3ක් ලබා ගන්න එක. එහෙමනම් නයිට්‍රජන් පරමාණුව ඉලෙක්ට්‍රෝන 3ක් ලබාගෙන නයිට්‍රජන් ඍණ 3ක අයනයක් බවට පත් වෙනවා. ඉලෙක්ට්‍රෝන 3ක් ලබා ගන්න නිසා ඍණ 3ක අයනයක් බවට පත් වෙනවා. එතකොට නයිට්‍රජන් ලබා ගන්න ඉලෙක්ට්‍රෝන ගාන 3යි. එහෙනම් එතනදී අපිට සංයුජතාවය 3යි කියලා කියන්න පුළුවන්. එතකොට හැම මූලද්‍රව්‍යයක්ම පස්වෙනි කාණ්ඩයට අයිති සංයුජතාවය 3යි. මෙතනදී ඍණ අයනයක් තමයි හදන්නේ. ඍණ අයනයක් හදනවා. දැන් අපි බලමු 6 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවලත් අර විදිහමයි. අපි ඔක්සිජන් ගමු. ඔක්සිජන් වල පරමාණුක ක්‍රමාංකය 8යි. එතකොට මේකේ ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය 2යි 6යි. එතකොට මේ පරමාණුව ස්ථායි වෙන්න අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් වෙන්න ඕනේ. එතකොට මේ ඉලෙක්ට්‍රෝන 6 පිට කරනවට වඩා පිටතින් ඉලෙක්ට්‍රෝන 2ක් ලබාගෙන පරමාණුව ස්ථායි වෙන්න බලනවා. එතකොට ඉලෙක්ට්‍රෝන 2ක් ලබා ගන්නවා කියන්නේ ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන 2ක් ලබාගෙන ඔක්සිජන් ඍණ 2ක අයනයක් බවට පත් වෙනවා. එතන හැමතිස්සෙම 6 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පරමාණු ඉලෙක්ට්‍රෝන 2ක් ලබා ගන්නවා. ඒ කියන්නේ ඍණ අයන හදනවා. ඍණ අයන හදනවා. ලබා ගන්න ඉලෙක්ට්‍රෝන 2යි. ඒ නිසා සංයුජතාවය 2යි. දැන් අපි බලමු 7 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය ෆ්ලෝරින් ක්ලෝරින්. එතකොට අපි ෆ්ලෝරින් කියන මූලද්‍රව්‍ය පරමාණුව ගත්තොත් මේකේ ඉලෙක්ට්‍රෝන 9ක් තියෙනවා. පරමාණුක ක්‍රමාංකය 9යි. එතකොට ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය ලිව්වොත් 2යි 7යි. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 7යි. එතකොට පරමාණුව ස්ථායි වෙන්න මේ ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් තියෙන්න ඕනේ. මේ තියෙන 7 පිට කරනවට වඩා පිටතින් ඉලෙක්ට්‍රෝන 1ක් ලබා ගන්න එක ලේසියි. එහෙනම් ෆ්ලෝරින් හැමතිස්සෙම ඉලෙක්ට්‍රෝන 1ක් ලබාගෙන ෆ්ලෝරින් ෆ්ලෝරයිඩ් ඍණ අයනයක් බවට පත් වෙනවා. ඒකට අර ඉස්සෙල්ලා වගේම තමයි 7 වෙනි කාණ්ඩයේ ඍණ අයනයක් හැදෙනවා. එතනදී ඉලෙක්ට්‍රෝන 1ක් ලබා ගන්න නිසා සංයුජතාවය 1යි. ඊළඟට අපි බලමු 8 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය හීලියම් හරි අපි නියෝන් ගමු. නියෝන් වල පරමාණුක ක්‍රමාංකය 10යි. එතකොට ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය ලිව්වොත් 2යි 8යි. එතකොට 8 වෙනි දෙවනි ශක්ති මට්ටමේ තියෙන්න ඕන උපරිම ඉලෙක්ට්‍රෝන ගාන නියෝන්ගේ තියෙනවා. එහෙනම් මෙයාට කිසිම අවශ්‍යතාවයක් නැහැ ඉලෙක්ට්‍රෝනයක් ලබා ගන්න. මොකද මේ පරමාණුව ස්ථායි. පරමාණුව ස්ථායි නිසා කිසිම වෙනත් මූලද්‍රව්‍ය පරමාණුවක් සමග ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. මොකද මෙයාට ඉලෙක්ට්‍රෝන ලබා ගන්න හරි පිට කරන්න හරි අවශ්‍යතාවයක් නැති නිසා. ඒ හින්දා හැමතිස්සෙම 8 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය අපි හඳුන්වනවා නිෂ්ක්‍රීය මූලද්‍රව්‍ය. ඒවා ස්ථායි තත්වයේ තියෙන්නේ. ඒ නිසා වෙනත් ප්‍රතික්‍රියා කරන්න අවශ්‍යතාවයක් නැහැ.
දැන් අපි බලමු තුන්වෙනි පාඩමේ අභ්‍යාසයේ හතරවෙනි ප්‍රශ්නය. පහත දැක්වෙන සංයෝගවල රසායනික සූත්‍ර ලියන්න. පළවෙනි එක තියෙනවා ලිතියම් ෆ්ලෝරයිඩ්. එතකොට ලිතියම් ෆ්ලෝරයිඩ් කියලා කිව්වහම ලිතියම් කියන මූලද්‍රව්‍යයයි ෆ්ලෝරින් කියන එකයි තමයි අවශ්‍ය වෙන්නේ. එතකොට අපි දැනගන්න ඕනේ මේ දෙකේ සංයුජතා දෙක. ලිතියම් කියන්නේ පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක්. එහෙනම් සංයුජතාවය 1යි. ධන එකක අයනයක් හදනවා, ෆ්ලෝරින් ඍණ එකක අයනයක් හදනවා. ඒ කියන්නේ මෙතන ලිතියම් වල සංයුජතාවය 1 ෆ්ලෝරින්ට මාරු කරලා ලියනවා, ෆ්ලෝරින් වල 1 මෙතනට මාරු වෙනවා. ඒතර සාමාන්‍යයෙන් අපි 1 කියන එක දාන්නේ නැහැ. ඒතර ලිතියම් ෆ්ලෝරයිඩ් කියන එක අපි ලියන්නේ මේ විදිහට. ඊළඟට දෙවැනි එක බෙරිලියම් ක්ලෝරයිඩ්. බෙරිලියම් කිව්වහම බෙරිලියම් මූලද්‍රව්‍ය, ක්ලෝරයිඩ් කිව්වහම ක්ලෝරින් මූලද්‍රව්‍ය පරමාණු. දැන් අපි බලමු බෙරිලියම් තියෙන්නේ කීවෙනි කාණ්ඩයේද? දෙවෙනි කාණ්ඩයේ. දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පරමාණු වල සංයුජතාවය 2යි. ක්ලෝරින් තියෙන්නේ 7 වෙනි කාණ්ඩයේ. 7 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වල සංයුජතාවය 1යි කියලා අපි කලින් කිව්වා. එහෙනම් මේ විදිහට සංයුජතා දෙක ඉස්සෙල්ලාම හොයාගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්නේ මේ සංයුජතා දෙක මාරු කරලා ලියනවා. බෙරිලියම් ක්ලෝරයිඩ්. බෙරිලියම් වල තියෙන දෙක ක්ලෝරින් වලට දානවා. ක්ලෝරින් වල එක මෙතනට එන්න ඕනේ. නමුත් අපි එක දාන්නේ නැති නිසා BeCl2 තමයි බෙරිලියම් ක්ලෝරයිඩ් වල සූත්‍රය. තුන්වෙනි සූත්‍රය ඇලුමිනියම් ඔක්සයිඩ්. ඇලුමිනියම් Al අපි සංකේත අනිවාර්යෙන් දැනගන්න ඕනේ. ඔක්සයිඩ් කිව්වොත් ඔක්සිජන්. දැන් අපි බලමු ඇලුමිනියම් තියෙන්නේ කීවෙනි කාණ්ඩයේද? ඇලුමිනියම් තියෙන්නේ 3 වෙනි කාණ්ඩයේ. එහෙනම් සංයුජතාවය 3යි. ඔක්සිජන් තියෙන්නේ 6 වෙනි කාණ්ඩයේ. 6 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පරමාණු වල සංයුජතාවය 2යි. එහෙනම් ඔක්සිජන් වල සංයුජතාවය 2යි. දැන් අපිට තියෙන්නේ මේ සංයුජතා දෙක මාරු කරලා ලියන්න. ඔක්සිජන් වල සංයුජතාවය ඇලුමිනියම්ට දානවා. ඇලුමිනියම් වල සංයුජතාවය ඔක්සිජන්ට දානවා. එහෙනම් ඇලුමිනියම් ඔක්සයිඩ් කියන්නේ Al2O3. දැන් බලමු මැග්නීසියම් ඔක්සයිඩ් වල සූත්‍රය කොහොමද ලියන්නේ කියලා. මැග්නීසියම් ඔක්සයිඩ් කිව්වොත් ඔක්සිජන් එන්න ඕනේ. එතකොට මැග්නීසියම් තියෙන්නේ දෙවෙනි කාණ්ඩයේ. දෙවෙනි කාණ්ඩයේ වල සංයුජතාවය 2යි. ඔක්සිජන් තියෙන්නේ 6 වෙනි කාණ්ඩයේ. 6 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පරමාණු වලත් සංයුජතාවය 2යි. එක ඍණ 2යි, මෙතන ධන 2යි. දැන් ඊළඟට අපි කරන්නේ මැග්නීසියම් වලට ඔක්සිජන් වල සංයුජතාවය දානවා. ඔක්සිජන් වලට මැග්නීසියම් වල සංයුජතාවය දානවා. නමුත් අපි කොයි වෙලාවකවත් මේ විදිහට තියන්නේ නැහැ. අපි මේක දෙකට දෙක කැපිලා යනවා. දෙකට දෙක කැපිලා ගියාම මැග්නීසියම් ඔක්සයිඩ් කියන සූත්‍රය මේකයි. ඊළඟ එක කාබන් ඩයිසල්ෆයිඩ්. කාබන් කිව්වහම C, සල්ෆයිඩ් කියද්දි සල්ෆර් මූලද්‍රව්‍ය පරමාණු. දැන් අපි බලමු කාබන් වල සංයුජතාවය. කාබන් තියෙන්නේ 4 වෙනි කාණ්ඩයේ. ඔයගලන්ට මතක ඇති යුගල් 4ක්, ඉලෙක්ට්‍රෝන යුගල් 4ක් හවුලේ තියාගත්තා. ඒ නිසා සංයුජතාවය 4යි. සල්ෆර් තියෙන්නේ 6 වෙනි කාණ්ඩයේ. 6 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පරමාණු වල සංයුජතාවය 2යි. දැන් අපි මේක ලියන්න ඕනේ සංයුජතා මාරු කරලා. කාබන් වලට සල්ෆර් වල සංයුජතාවය දෙනවා. සල්ෆර් වලට කාබන් වල සංයුජතාවය දෙනවා. දැන් මේක මෙතනින් ඉවර නැහැ. ඔයගලන්ට පේනවා ඇති පොදු සාධක තියෙනවා කියලා. ඒත් පොදු සාධක තියෙනකොට අපි මෙතන දෙකෙන් බෙදෙනවා. දෙකෙන් බෙදුනහම CS2 C1යි S2යි කියලා එන්නේ. ඒකට අපි සාමාන්‍යයෙන් එක ලියන්නේ නැහැ. එහෙනම් කාබන් ඩයිසල්ෆයිඩ් වල සංකේතය සූත්‍රය CS2. මේ දෙකම දෙකෙන් බෙදුවා. දෙවරක් 1යි, දෙවරක් 2යි. C1යි S2යි එන්නේ. නමුත් එක ලියන්නේ නැති නිසා CS2 කියන එක තමයි කාබන් ඩයිසල්ෆයිඩ් වල සූත්‍රය.
බහුපරමාණුක අයනවල සංයුජතාවය සෙවීම. දැන් අපි බලමු බහුපරමාණුක අයනවල සංයුජතාවය. ඇමෝනියම්. එතකොට බහුපරමාණුක අයන කිව්වහම මේ සූත්‍රය දැනගන්න ඕනේ. NH4 ඇමෝනියම්. එතකොට මේකේ සංයුජතාවය අපිට මතක නැත්නම් අපි සංයුජතාවය කොහොමද හොයාගන්නේ? අපි දන්නවා නයිට්‍රජන් වල සංයුජතාවය නයිට්‍රජන් කියන්නේ පස්වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය. සංයුජතාවය එනවා 3. මෙතන ඉලෙක්ට්‍රෝන ලබා ගන්න නිසා ඍණ 3. නයිට්‍රජන් පරමාණු එකක් තියෙනවා එහෙනම් ඍණ 3යි. හයිඩ්‍රජන් පළවෙනි කාණ්ඩයේ තියෙන්නේ එහෙනම් ඉලෙක්ට්‍රෝන ඉවත් කරලා ධන එකක අයනයක් හදනවා. හයිඩ්‍රජන් පරමාණු 4ක් තියෙනවා. එහෙනම් ධන එකේව 4ක් මෙතන තියෙනවා. අපි බලමු දැන් මේ ආරෝපණවල එකතුව කොහොමද එන්නේ කියලා. ඍණ 3යි එකට එකතු වෙන්න ඕනේ තව ධන 4ක්. එතකොට මෙතන සම්පූර්ණ එකතුව එනවා ධන 1යි කියලා. එහෙනම් ඇමෝනියම් කියන කාණ්ඩයේ සංයුජතාවය ධන අයනය ධන 1ක්. එහෙනම් ඇමෝනියම් වල සංයුජතාවය 1යි. සල්ෆේට් කියන බහුපරමාණුක අයනයේ සංයුජතාවය අපි බලමු. දැන් මෙතන ඔක්සිජන් තියෙනවා. ඔක්සිජන් වල අපි දන්නවා හැමතිස්සෙම ඍණ 2 ඉලෙක්ට්‍රෝන දෙකක් හැමතිස්සෙම ඔක්සිජන් පරමාණුව ලබා ගන්නවා. එහෙනම් මෙතන ඒ වගේ පරමාණු 4ක් තියෙනවා. සල්ෆර් වල මෙතන සල්ෆර් තියෙන්නේ 6 වෙනි කාණ්ඩයේම තමයි. සල්ෆර් වල සංයුජතාවය මෙතන 2 විදිහට නෙමෙයි ගන්නෙ. සල්ෆර් වලට සංයුජතා දෙකක් දීලා තියෙනවා 6යි 2යි. විශේෂ අවස්ථාවල මේ 6 කියන සංයුජතාවයක් ගන්නවා. එහෙනම් මෙතන ඍණ අයනයක් එනවා නම් මෙතන අනිවාර්යයෙන්ම සල්ෆර් වල සංයුජතාවය නැත්නම් මෙතන ධන 6 කියන එක තමයි අපි ගන්නෙ. එතකොට අපි බලමු මේ අයනවල එකතුව. ධන 6 එකට එකතු වෙන්න ඕනේ ඍණ 8ක්. එතකොට මෙතන එනවා ඍණ 2ක්. එහෙනම් සල්ෆේට් කියන බහුපරමාණුක අයනය කියන්නේ ඍණ 2ක අයනයක්. එහෙනම් මේකේ සංයුජතාවය 2යි. දැන් අපි බලමු තුන්වෙනි පාඩමේ අභ්‍යාසයේ 5 වෙනි ප්‍රශ්නයට අදාළව තියෙන රසායනික සූත්‍ර ලියන්න. පළවෙනි එක ඇමෝනියම් ක්ලෝරයිඩ්. එතකොට ඇමෝනියම් කියන කාණ්ඩයේ සූත්‍රය ලියන්න. ඇමෝනියම් ක්ලෝරයිඩ් කිව්වහම Cl එන්නේ. දැන් අපි දන්නවා ඇමෝනියම් කියන එකේ සංයුජතාවය ඇමෝනියම් ධන 1යි ක්ලෝරින් ඍණ 1යි. එතකොට දැන් සංයුජතා දෙක මාරු කරලා ලියන්න තියෙන්නේ. දෙකේම එක එක තියෙන හින්දා අපිට දාන්න අවශ්‍ය නැහැ. මේක මේ විදිහටම ලියන්න පුළුවන්. දෙක කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ්. කැල්සියම් කියන්නේ සංකේතය Ca, හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ OH. එතකොට OH කියන්නේ ඍණ 1ක අයනයක්. කැල්සියම් තියෙන්නේ දෙවෙනි කාණ්ඩයේ. ඒ කියන්නේ ධන 2ක අයනයක්. එහෙනම් දැන් අපි සංයුජතා දෙක මාරු කරලා ලියන්නයි තියෙන්නේ. කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ්. කැල්සියම් වලට එන්න ඕනේ හයිඩ්‍රොක්සිල් කාණ්ඩේ. OH වල සංයුජතාවය 1. OH වලට එන්න ඕනේ කැල්සියම් වල සංයුජතාවය 2. දැන් අපිට මෙහෙම දාන්න බෑ. OH කියන කාණ්ඩයටම දාන්න ඕන නිසා වරහණක් දාලා මේ විදිහට දාන්න. එතකොට අපි මෙතන එක ලියන්නෙත් නෑ. එහෙනම් අපි හරි විදිහට ලිව්වොත් CaOH twice. මෙහෙමයි එන්නේ. කැල්සියම් වල සංයුජතාවය 2 OH කියන සම්පූර්ණ එකට දාන්න ඕන නිසා අපි OH වලට වරහණක් දාන්න. එහෙනම් මේක තමයි කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ. කැල්සියම් ෆොස්ෆේට් වල සූත්‍රය කොහොමද ලියන්නේ බලමු. කැල්සියම් කිව්වහම Ca, ෆොස්ෆේට් කියන්නේ PO4.
එතකොට දැන් අපි කැල්සියම් නම් දන්නවා දෙවෙනි කාණ්ඩයේ තියෙන්නේ. ඒ හින්දා මෙතන ධන දෙකක ආයනයක් හැදෙන්නේ කියලා. ෆොස්ෆේට් වලත් අපිට සංයුජතාවය දැනගන්න ඕනේ. අපි හිතමු දැන් මතක නැහැ. මතක නැත්නම් අපි කොහොමද හොයාගන්නේ? ඔක්සිජන් 6 වෙනි කාණ්ඩයේ අනිවාර්යෙන් ඍණ දෙකක ආයනයක් හදනවා. එහෙනම් ඒ වගේ ඔක්සිජන් පරමාණු 4ක් තියෙනවා. මෙතන එනවා දෙවරක් 4 8යි කියලා. ඍණ 8ක් වෙනවා ඔක්සිජන් වලට. ෆොස්ෆරස් තියෙන්නේ 5 වෙනි කාණ්ඩයේ. එහෙනම් 5 වෙනි කාණ්ඩයේ තියෙනවා නම් මෙතන ඍණ ආයනයක් හැදුනා නම් අනිවාර්යෙන් මෙතන ධන 5ක ආයනයක් තමයි ෆොස්ෆරස් වලට අපිට දාන්න වෙන්නේ. එහෙනම් ධන 5යි ඍණ 8යි ෆොස්ෆරස් වල ෆොස්ෆේට් වල කාණ්ඩය ඍණ 3ක ආයනයක් තමයි ෆොස්ෆේට් වලට තියෙන්නේ. එහෙනම් ෆොස්ෆේට් වල සංයුජතාවය 3යි කියලා අපිට ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් බලමු කොහොමද සූත්‍රය ලියන්නේ කියලා. කැල්සියම් වලට ෆොස්ෆේට් වල සංයුජතාවය 3 දානවා. ෆොස්ෆේට් වලට කැල්සියම් වල සංයුජතාවය 2. ෆොස්ෆේට් කාණ්ඩයටම දාන්න ඕන නිසා වරහණක් දාලා 2 දානවා. मैग्नीशियम सल्फेट मैग्नीशियम किवहाम संकेतය Mg सल्फेट किवहाम SO4 मैग्नीशियम තියෙන්නේ දෙවෙනි කාණ්ඩය කියන්නේ ධන දෙකක ආයනයක් හදනවා සල්ෆේට් කාණ්ඩය ඍණ දෙකක ආයනයක් හදන්නේ. එහෙනම් මේ දෙකේම සංයුජතාවය 2යි 2යි. එහෙනම් අපි මාරු කරලා ලිව්වත් ඒකමයි එන්නේ. मैग्नीशियम 2යි SO4 2යි. SO4 දෙකයි. එතකොට දෙකේම දෙක තියෙනවා දෙකට දෙක කැපිලා යනවා. අපි මේ විදිහට ලියන්නේ නැහැ. මැග්නීසියම් SO4 Mg SO4 තමයි මැග්නීසියම් සල්ෆේට් වල සූත්‍රය. ඇලුමිනියම් නයිට්‍රේට් ඇලුමිනියම් Al නයිට්‍රේට් කියන්නේ NO3. එතකොට ඇලුමිනියම් තියෙන්නේ 3 වෙනි කාණ්ඩයේ ධන 3ක ආයනයක් හදනවා. නයිට්‍රේට් කියන්නේ කීයක ආයනයක්ද හදන්නේ කියලා හොයාගන්න ඕනේ මතක නැත්තම්. අපි හොයාගමු මෙතන එනවා ඔක්සිජන් වල ඍණ 2යි. ඍණ 2 ඒවා 3ක් තියෙනවා. ඒ කියන්නේ මෙතන ඍණ 6යි. එහෙනම් මෙතන ධන 5 වෙනි කාණ්ඩයේ තියෙන හින්දා නයිට්‍රජන් ධන 5ක් කියලා ගන්නවා. එතකොට මෙතන නයිට්‍රේට් වල ඍණ එකක ආයනයක් තමයි හැදෙන්නේ. එහෙනම් දැන් නයිට්‍රේට් වල සංයුජතාවය 1යි, ඇලුමිනියම් වල සංයුජතාවය 3යි. දෙක මාරු කරන්න තියෙන්නේ. ඇලුමිනියම් වලට නයිට්‍රේට් වල සංයුජතාවය 1, නයිට්‍රේට් කාණ්ඩයටම තමයි දාන්නේ ඇලුමිනියම් වල සංයුජතාවය 3. එතකොට අපි එක දාලා ලියන්නේ නැහැ මේ විදිහට ලියන්නේ. Al NO3 ඇලුමිනියම් වල සංයුජතාවය 3 මේ නයිට්‍රේට් කියන කාණ්ඩයටම දානවා කියලා පෙන්වන්න තමයි මෙතන වරහණක් දාන්නේ. ඇලුමිනියම් නයිට්‍රේට් වල සූත්‍රය මේක. ඊළඟට පොටෑසියම් පර්මැංගනේට්. එතකොට අපි බලමු පොටෑසියම් කියන්නේ K, පර්මැංගනේට් කියන්නේ MnO4. MnO4 වල තියෙන්නේ ඍණ එකක ආයනයක්. පොටෑසියම් පළවෙනි කාණ්ඩය නිසා ධන එකක ආයනයක්. දැන් ඔයගලන්ට පේනවා ඇති දෙකේම සංයුජතාවක එකයි. එහෙනම් අපිට මාරු කරලා ලියන්න අවශ්‍ය නැහැ. K MnO4 මාරු කරලා ලිව්වත් එකට එක කැපිලා යන නිසා සංකේතය සූත්‍රය මේ විදිහටයි එන්නේ. මෙන්න කැල්සියම් ක්‍රෝමේට්. කැල්සියම් කියන්නේ Ca, ක්‍රෝමේට් කියන්නේ CrO4. ක්‍රෝමේට් කාණ්ඩය CrO4. මේකේ ඍණ දෙකක ආයනයක්. මතක නැත්නම් මේක හොයාගන්න දැන් පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට කැල්සියම් කිය හදන්නේ ධන දෙකක ආයනයක් දෙවනි කාණ්ඩයේ තියෙන නිසා.
ඒක ඔයගලන්ට පේනවා ඇති දෙකේම සංයුජතාවය දෙකයි. එහෙනම් මාරු කරලා ලිව්වත් දෙකට දෙක කැපිලා යනවා. එහෙනම් කැල්සියම් ක්‍රෝමේට් CaCrO තමයි මේකේ රසායනික සූත්‍රය. දැන් 8 වෙනි එක බලන්න ඇමෝනියම් ඩයික්‍රෝමේට්. මෙතන දෙකම තියෙන්නේ කාණ්ඩ දෙකක්. බහු පරමාණුක අයන දෙකක්. ඇමෝනියම් කියන්නේ NH4. NH4 කියන්නේ ධන එකක අයනයක් කියලා දන්නවා. ඩයික්‍රෝමේට් Cr2O7. ඩයික්‍රෝමේට් කියලා කියන්නේ ඍණ දෙකක අයනයක් හදන්නේ. ඍණ දෙකක අයනයක්. එතකොට මෙතන සංයුජතාවය දෙකයි ඇමෝනියම් වල සංයුජතාවය එකයි. දැන් මෙතන සංයුජතා දෙක මාරු කරලා ලියන්න ඕනේ. ඇමෝනියම් වලට ඩයික්‍රෝමේට් කාණ්ඩයේ සංයුජතාවය දෙන්න ඕන නිසා වරහණක් දාලා සංයුජතාවය දානවා. ඩයික්‍රෝමේට් කාණ්ඩයට ඇමෝනියම් වල සංයුජතාවය එකයි. ඒක එක නිසා අපි දාන්නේ නැහැ. එතකොට මේ විදිහට තමයි සූත්‍රය එන්නේ. මං හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් සංයුජතාවය සහ රසායනික සූත්‍ර ලිවීම පිළිබඳව යම්කිසි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. මේ දැනුම යාළුවන් එක්කත් බෙදා ගන්න, මේ වීඩියෝ එක යාළුවන්ටත් ෂෙයා කරන්න.